Rage on that beat, going crazy. Hello හැමෝටම සුබ දවසක් වේවා කියලා ඔන්න ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔන්න අදත් ඔයාට සුපුරුදු පරිදි SLPC LK YouTube channel එකෙන් තවත් වාසි බජට් බිල්ඩ් එකක් අරගෙන තමයි මම අද ආවේ. ඉතින් විශේෂයෙන්ම කතා කරන්නේ මේ දවස්වල ගොඩක් වෛරල් වෙලා තියෙන ගේම් එකක් තමයි Far Cry 6 කියන්නේ. ඉතින් Far Cry 6 ප්ලේ කරන්න ගොඩක් අයට හොඳ PC එකක් නැහැ. ඒ නිසා ඉතින් ගොඩක් අය හරි පසුතැවීමකින් පසු වෙන කාලෙක ඉතින් කෙනෙක්ට සාමාන්‍යයෙන් Far Cry 6 ලැග් නැතුව ප්ලේ කරගන්න පුළුවන් PC එකක් ලෝ බජට් එකකට හදන්න තමයි මේ බිල්ඩ් එකෙන් මම ඔයාලට කියලා දෙන්නේ. ඉතින් i5 3rd gen කියලා කියන්නේ ලංකාවේ දුප්පතුන්ගේ හිතවතා මේක කාලයක් තිස්සේ මම කරපු දෙයක්. ඉතින් මම PC 50කට එහා මම කියන්නේ මේ ඔන්ලයින් නෙමෙයි ෆිසිකලි උපදෙස් දීලාදී මට දෙන්නේ 50කට එහා 100කට එහා සමහර 100කට මෙහා වගේ 100 මෙහා 50කට එහා මම ෆිසිකලි බිල්ඩ් හදන්න උපදෙස් දීලා තිනවා. ගොඩක් කට්ටියට මම කෝල් කරලා මගෙන් අහන කට්ටියට මොකද ඒ තරම් මේ ප්‍රොසෙසර් එකේ ප්‍රශ්නයක් නැහැ. මොකද මම ඔයගොල්ලන්ට ප්‍රොසෙසර් වල කම්පැරිසන් එකක් ගෙනාවා. ඔයගොල්ලන්ට මතක ඇති මෙන්න මේ වීඩියෝ එක බලන්න ජෙන් එක අනුව කොහොමද පර්ෆෝමන්ස් එක ෆ්‍රේම්ස් ප්‍රමාණය වෙනස් වෙන කියලා ගේමින් වලට. ඉතින් i5 3rd gen එක හොඳටම ප්‍රමාණවත් Far Cry 6 එක ප්ලේ කරගන්න. මොකද මේකේ ෆිසිකල් කෝස් 4ක් සහ ත්‍රෙඩ්ස් 4ක් අන්තර්ගත වෙනවා. ඉතින් ඒ වගේම විශේෂයෙන්ම කියන්න ඕනේ තමයි ඉතින් හැම Intel ප්‍රොසෙසර් එකම වගේ මේකේ 3dB එක වෝට් 77ක් වගේ තමයි. ඉතින් Intel ලා කියන්නේ සාමාන්‍යයෙන් power usage එක අතින් ඉතාමත් friendly processor එකක්. ඉතින් අදත් එහෙම ඉස්සරහටත් එහෙමයි. ඉතින් මේ processor එක ලංකාවේ රුපියල් 8500කට වගේ මිලදී ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මෙහෙම දෙයක් තියෙනවා. සමහර shops අපි දැකලා තියෙනවා කස්ටමර්ව ගොඩක් ගසා කරන shops. ඒ කියන්නේ මේ මිල ගණන් හරිම ඉහළයි. ඒගොල්ලෝ එකකට එකක් සමහරලාට තියලා විකුණන shops තියෙනවා. මම මේ කියන්නේ ලංකාවේ regular යන price range එක ප්‍රසිද්ධ shops කිහිපයක. ඉතින් ඊළඟට මේ processor එක මතක තියාගන්න ගොඩක් හොඳයි. අද වෙනකල් ආපු හැම ගේම් එකම ඔයාලට හොඳ GPU එකක් තියෙනවා නම් run කරගන්න. ඉතින් ඊළඟට H61 motherboard එක තමයි මම මේකට use කරන්නේ. මොකද අපිට budget යන්න ඕනේ නැත්නම් RAM port 4ක් දෙන motherboard එකක් තමයි තෝරගන්න ඕන හරිනම්. නමුත් මේක මම තෝරගන්නවා. මෙතනදී මේ H61 එකේ විශේෂත්වය තමයි මේකේ අපි ගත්තොත් එහෙම RAM 2යි සාමාන්‍යයෙන් අපිට use කරන්න පුළුවන්. ඉතින් ඒක තමයි දෙන එකම පාඩුව අපිට තියෙන. ඉතින් 1600 ගොඩක් හොඳයි 1600 MHz වල RAM එකට use කරන වඩා හොඳයි. ඉතින් මේ motherboard එක රුපියල් 6500ක් වගේ මුදලක් තමයි ලංකාවේ වෙන්නේ. ඉතින් ඊළඟට මම මෙන්න මෙතනදී වැදගත් දෙයක් කියනවා. සාමාන්‍ය Far Cry 6 එක ඔයාලට 8GB RAM එක ප්ලේ කරගන්න පුළුවන් සාමාන්‍ය GPU එකට ටිකක් පවර් නම්. නමුත් අපි බජට් හදනකොට 8GB RAM එකක් ඇති වුණාට අපේ VG එකත් එක්ක මෙතනදී යොදා ගන්නකොට RAM එක පොඩ්ඩක් මදි වෙන්න පුළුවන්. ඒ නිසා මේක සම්මතයට පටහැනි. අර අසම්මත වීම වගේ. දැන් අපි ගත්තොත් එහෙම මෙතනදී මේ කපල් වෙන දෙන්න හරි නැහැ. දැන් අපි ගත්තොත් මෙතනදී අපි RAM දෙකක් හයි කරමුලා motherboard එකට වඩා හොඳයි 8GB RAM දෙකක් ඔයා කපල් කරනවා නම්. right? නමුත් මෙතනදී මම ටිකක් performance වැඩි කරගන්න මම same bus speed එකෙන් 8GB RAM එකක් සහ 4GB RAM එකක් දෙකම use කරනවා. එහෙනම් machine එක කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද මමත් කලින් මගේ PC එක use කරේ මම stream පවා කරා 12GB RAM වලින්. මගේ පරණ gameplays බලන්න වීඩියෝ එකේ යටින් දාලා ඇති මම ඔන්න comment එකකුත් දාන්න. මම Ghost Recon Wildlands play කරලා ඇති මගේ system specs බලන්න ඕගොල්ලෝ 12GB RAM 6GB VGA. ප්‍රශ්නයක් නැහැ. නමුත් 8GB RAM දෙකක් ඔයා කපල් කරා නම් තව frames 3-4ක් අනිවාර්යෙන් වැඩි වෙනවා. අන්න ඒ දේ මතක තියාගන්න. ඒ නිසා මෙතන මම 8GB RAM එකක් සහ 4GB RAM එකක් දෙකක් use කරලා 12GB RAM කරනවා. ඒක වඩා හොඳයි. ඉතින් එතකොට 8GB RAM එක රුපියල් 7500ක් වගේ සහ 4GB RAM එක රුපියල් 4000ක් වගේ මුදලකට තමයි සාමාන්‍යයෙන් මේ අපිට ලංකාවේ ප්‍රයිස් වල දකින්න හම්බෙන්නේ used 1600 MHz. ඉතින් VG එකට එන්නම් අද VG එකේදී ගොඩක් කතන්දර ටිකක් ඔයගොල්ලන්ට කියන්න තියෙනවා. මේකට මම යොදාගන්නේ GTX 750 Ti VG. දැන් Ti කියන අකුරෙන් කියන්නේ මේකේ ටයිටේනියම් කියන තේරුම ටයිටන් නෙමෙයි. සමහර චූටි ගෑනලා මේක පටලව ගන්නවා. ඒ නිසා තමයි මේ කියලා දෙන්නේ. Ti කියන එකෙන් කියන්නේ ටයිටේනියම් කියන එක. ඒකට හේතුව තමයි TI කියන එක තමයි සාමාන්‍යයෙන් ඒ VGA කාඩ් සීරීස් එකේ එන
හොඳම පර්ෆෝමන්ස් කරන ගේමින් පර්ෆෝමන්ස් තියෙන VG එක අපි ගත්තොත් උදාහරණයක් විදිහට 1660 ගන්නකො 1666 GB එක. ඒතකොට 1660 අපි ගත්ත 1660 normal, 1660 super සහ 1660 Ti කියනකොට ඒ Ti එක තමයි ඒ VG වල තුලින්ම තියෙන හොඳම VG ගන්න ඒ විදිහට හිතන්න. එතකොට මේක 2GB graphic memory එකක් අන්තර්ගත වෙනවා මේකේ. ඉතින් වඩාත්ම හොඳ දේ තමයි මේකේ 128 speed bit memory bus speed එකක් තියෙනවා. ඒත් bit size එකක් තියෙනවා. ඒ වගේ memory speed එක 5400 වගේක් තියෙනවා. ඉතින් වඩාත්ම තවත් දෙයක් කියන්න ඕනේ. දැන් Nvidia ලා ඒගොල්ලන්ගේ Kepler series අපි ගත්තා 2012 පටන් ගත්ත Kepler architecture. ඉතින් මේ architecture කියලා කියන්නේ දැන් ඔයගොල්ලන් processors වල තියෙනවා Coffee Lake. එතකොට අපි ගත්තොත් ওই විදිහට processors වල තියෙනවා එක එක architectures. ඒ වගේ VGA වලත් ඒගොල්ලන්ගේ තියෙනවා අපි ගත්තොත් එක එක කාලෙන් කාල නිකුත් කරන GPU architectures. දැන් 2010 ගත්තොත් එහෙම Fermi 2012 Kepler ඊළඟ Maxwell දැන් අපි වර්තමානයේ අපි භාවිත කරන Ampere අලුත් powerful VGA වල ඉතින් 2018 Turing architecture එක ආවා RTX 260 270 280 හඳුන්වා දෙනකොට දැන් 3000 series එකේ ඉන්න අපිට Ampere තමයි බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතනදී කියන්න ඕනේ වැදගත් දේ තමයි 2012 ආපු මේ Kepler architecture එකට දැන් ඒගොල්ලෝ graphic drivers නිකුත් කරන්නේ නැහැ. ඒ කියන්නේ GTX 600 700 series වලට graphic drivers නිකුත් කරන්නේ නැහැ. ඉතින් ඒ නිසා GTX 600 660 ඒ වගේ ඒකට 760 ඔන්න ඒ වගේ VGA වලට අපිට අලුත් game ගහන්න බෑ. ඒකට හේතුව අලුත් VGA drivers මේ අලුත් game වලට ඉල්ලනවා. නමුත් පරණ game ඔක්කොම play කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද පරණ driver එකෙන් පරණ games ඔක්කොම play කරන්න පුළුවන්. මේ 2019 20 වගේ කාලේ ආපු game 2021 වගේ ආපු ගේම් 2021 වගේ කාලය තුල සාමාන්‍යයෙන් අලුත් ඩ්‍රයිවර් එක ඉල්ලනවා ඉන්ස්ටෝල් කරද්දිම එතකොට ගේම් එක වැඩ කරන්නේ නැහැ. අනේ ඒ ප්‍රශ්නය එතනදී තියෙනවා. නමුත් මේ GTX 750 Ti එක Maxwell architecture එකෙන් තමයි ඩිසයින් කරලා තියෙන්නේ. ඒ නිසා 750 750 Ti 745 මෙන්න මේ graphic card වලට අද වෙනතුරුත් drivers එනවා. අන්නේ දේ හොඳට මතක තියාගන්න. ඉතින් ඒ නිසා 750 Ti තමයි මම මෙතන යූස් කරන්නේ. මේ VGA රුපියල් 18000ක් වගේ යන ලංකාවේ මුදලේ. ඉතින් මේකේ තියෙන විශේෂත්වය තමයි 900p මොන්ට් එකක් ඔයාලට තියෙනවා නම් මම රෙකමන්ඩ් කරලා කියනවා ඔයාලට ෆ්‍රේම්ස් කිසිම ප්‍රශ්නයක් නැතුව 40ක් 45ක් ඇතුළත ප්ලේ කරගන්න පුළුවන් 12GB RAM එක. සමහර 8GB වලදී මේක පොඩ අඩු වෙයි. 12GB RAM එක කිසි ප්‍රශ්න නැතුව 900p කියන්නේ 1600 900 resolution එකේ මොනිටර් එක මේක ගොඩක් හොඳට ප්ලේ වෙනවා. 1080p කොහොමත් මේ graphic card එච්චර හරි නැහැ. සපෝට් කරනවාදී. ඒ නිසා අඟල් 19 20 වගේ මොනිටරයක් ඔයා මිලදී ගන්නවා නම් වඩා හොඳයි. ඒ වගේ මොනිටර් එක ගොඩක් හොඳට ඔයාලට Far Cry 6 එක ප්ලේ කරගන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. ඉතින් ස්ටෝරේජ් ගැන කතා කරද්දී මම 1TB Western Digital hard drive time එකට use කරන්නේ. මොකද 1TB අනිවාර්යෙන් ඕනේ 500 ගහලා මදි. හේතුව දැන් Far Cry 6 වගේ ගේම් එකක් වුණත් ඉඩ ප්‍රමාණයට ගන්න ඉඩ ප්‍රමාණය වැඩි. ඒ නිසා මම 1TB hard drive use කරනවා. මේකට රුපියල් 5000ක් වෙනවා ලංකාවේ මුදලින් use. එතකොට 550 power supply එක normal එකක් use කරනවා. brand new එකක් ගහන්න බලනකොට වඩා හොඳයි. නමුත් අපි budget කරන හින්දා අපිට ඒක කරන්න බෑ. ඒ නිසා මම 550 normal gaming supply එකක් use කරනවා. ඒක රුපියල් 2800ක් වගේ තමයි ලංකාවේ වෙන්නේ. ඉතින් 2500ක් වගේ තමයි ලංකාවේ වෙන්නේ. ඉතින් හැම කෙනාගේම budget gaming case එක තමයි golden field එකේ එන Farad 22 නැත්නම් F22 gaming case එක. ඉතින් මේක 2800ක් වගේ තමයි එන්නේ. ඉතින් මේ build එක ඔයාට මම දානවා information එකේ මේකේ තියෙන අපි දාගත්ත specifications ටික. ඉතින් මේ ටික ඔයා shop එකට අරන් ගිහිල්ලා ඒගොල්ලන්ගෙන් කොටේෂන් එකක් අරන් බලන්න මං දාපු ගණනුයි ඒගොල්ලෝ දාපු ගණනුයි කොච්චර වෙනස්ද කියන එක. එතකොට සමහර ෂොප් වල මම කිව්වා වගේ ටිකක් ගිනි ගණන් සමහර ඒවායි සාමාන්‍ය මම කිව්ව මේ ගන්නට අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ 3 month or 6 month warranty එකක් ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා අදත් බොහොම වැදගත් කරුණු ටිකක් මේ වීඩියෝ එකෙන් කියලා දුන්නා කියලා හැමෝටම ජය වේවා. ඉතින් පත් මගේ වීඩියෝ බලලා මොන හරි කෙනෙක් අත්ත කෙන්න PC එකක් බිල් කරපේන්න කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අපි ලවතාම යමු. හැමෝටම ආදරේ ජයග්‍රාහී සතියක් වේ.